වෙල්කම් ටු වයිරල් බීම් කිඩ්ස්. ඔන්න පුතේ අද අපි ඉගෙන ගන්න යන්නේ ඉංග්‍රීසියෙන් පාටවලට කියන නම් මොනවද කියලා. ඒ වගේම තද පාට, ලා පාට මෙන්න මේවා කියන්නේ කොහමද කියලා අපි ඉගෙන ගමු. මුලින්ම අපි පාටවලට කියන නම් ටික ඉගෙන ගමු. පාටවලට නම් අපි ඉංග්‍රීසියෙන් කලර්ස් කියලා කියනවා. බලන්නකෝ මේ ඔයාලට පේන පින්තූරෙත් කොයි තරම්නම් කලර්ස් තියෙනවද? green color, yellow color, red color, බ්‍රවුන් කලර්, ඇෂ් කලර් මෙන්න මේ විදිහට ගොඩාක් කලර්ස් තියෙනවා. ඔන්න පුතේ දැන් අපි කලර්ස් ටික ඉගෙන ගමු. රෙඩ් කලර් රතු පාට, yellow කලර් කහ පාට, blue කලර් නිල් පාට, green කලර් කොළ පාට, brown කලර් දුඹුරු පාට, black කලර් කළු පාට, pink කලර් රෝස පාට, white කලර් සුදු පාට, orange කලර් තැඹිලි පාට, grey කලර් අලු පාට. ඔයාලට කැමති නම් ඇෂ් කලර් කියලත් මෙන්න මේ අලු පාටට කියන්න පුළුවන්. purple දම් පාට. දැන් බලන්න පුතේ මෙන්න මේ පාටවලට අපිට මෙන්න මේ වචන දෙක එකතු කරන්න පුළුවන්. dark කියලා කිව්වොත් පුතේ තද. දැන් අපි dark red කියලා කිව්වොත් තද රතු. dark yellow කියලා කිව්වොත් තද කහ. dark blue කියලා කිව්වොත් තද නිල්. light කියලා කියන්නේ පුතේ light colors කියලා කියන්නේ ලා පාට. light pink ලා කලර් රෝස පාට. එහෙම නැත්නම් ලා රෝස. light blue ලා නිල් පාට. light green ලා කොළ පාට. ඉතින් ඔන්න ඔයාලා කලර්ස් ගැන කියද්දී කලර්ස් වල නම් ඉගෙන ගද්දී අනිවාර්යෙන් මේ ඩාර්ක් කියන වචනයයි ලයිට් කියන වචනයයි ඉගෙන ගන්නත් අමතක කරන්න එපා. ඔන්න ඊට පස්සේ චිත්‍රයක් ඇඳට පස්සේ ඕක කලර් කරද්දී ඔයාලා කලර් කරන්න ගන්න කලර් එකේ පාට ඉංග්‍රීසි වලින් කියන්න ඔයාලට දැන් පුළුවන්.